අයිබෝන් කියලා පිළිගන්නවා වීඩියෝ එකත් එක්ක තුලා ඉන්න සියලු දෙනාම. ඉතින් කොහොමද මම අද අරන් ආවේ පුංචි airdrop එකක්. ඒකෙන් මට ඩොලර් 130ක් ආවා. හැබැයි මේක තාම withdraw කරන්න දෙන්නේ නැහැ. මොකටත් අපි මේවා කරලා තියාගන්න හොඳයිනේ. ඒක තමයි මම ඔයාලටත් මේක දාන්න හිතුනේ. මොකද මට ආපු නිසා තමයි මම දාන්නේ. නැත්නම් මම ඔයාලට දාන්න නැහැ සාමාන්‍යයෙන් දන්නවනේ. එහෙම දේවල් මම කරන්නේ නැහැ කියලා. හරි. වැඩි කතාවක් නැහැ. මම ඔයාලට මගේ Telegram group එකේ link එක දාලා තියෙන්නම් පාලින්. ඒකට ගිහිල්ලා මේ airdrop එකට join වෙන්න පුළුවන්. ඔයාලා මේ Telegram group එකට ආවම මෙතන පේනවනේ මම මේ දාලා තියෙනවා. මගේ wallet එකේ තියෙන balance එකත් එක්කම දාලා තියෙනවා. ඔයාලට මේ තියෙන ඊට පහලින් දාලා තියෙන link එකෙන් යන්න. ඔයාලා මුලින්ම මේකට යන්න කලින් ඔයාලට මේක කරන්න Twitter account එකක් ඕන වෙනවා. Trust wallet MetaMask wallet එකක් ඕන වෙනවා. ඊට අමතරව ඔයාලා Telegram group 4-5කට join වෙන්න ඕනේ. ඒ කියන්නේ මෙයාලගේම Telegram group එකක් තමයි තියෙන්නේ. හරි. වැඩි කතාවක් නැහැ. අපි යමු වීඩියෝ එකට. හරි. ඔයාලා මෙතනට තමයි එන්නේ. ඉස්සල්ලාම මගේ Telegram link එකට ආවම ඔයාලා මම දාලා තියෙන link එකෙන් airdrop එකට join වෙන්න. හරි. ඔයාලා ඒ link එකකින් ගියාම ඔයාලට දැන් මෙතනට join වෙනවා. ඒ ගැටි විස්තර මෙතන දාලා තිනවා. එතන යටින් start කියන බටන් එක ඔබන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ message එකක් එනවා. ඒකෙන් ඔයාලට join වෙන්න ඕනේ Telegram group දෙකක් තියෙනවා. channel දෙකක් සහ group එකක් තියෙනවා. ඒකට ඔයාලා මෙන්න වගේ join වෙන්න ඒ link එකෙන් මේ group එකට ඇවිල්ලා ඊළඟ අනිත් එකටත් ඔයාලා join වෙන්න. ඊට පස්සේ back කරලා ඔයාලට මෙතන තියෙන දෙකකින් එකකට තමයි යන්න ඕනේ. දෙවෙනි එකට තමයි යන්න පුළුවන් වෙන්නේ. අනිත් එක full තිබ්බ මම දැක්කා. ඊට පස්සේ ඒකටත් ඔයා join වෙන්න. මෙන්න මේ group තුනට තමයි ඔයාලට මේ Telegram channel දෙකක් සහ group එකක් තියෙන. ඒ ටික තමයි ඔයාලට join වෙන්න තියෙන්නේ. මේ ටික join වෙලා ඔයාලටනේ ආයෙ back වෙන්න. back කළා ඔයාලට දෙන්න ඕනේ එතනින් ඔයාගේ username එක. ඔයාගේ username එක ඔයා ගන්න දන්නේ නැත්නම් ඔයා යන්න ඔයාගේ profile එකට ඇවිල්ලා මෙතන මුල නම තියෙන තැන click කරන්න. ඊට පස්සේ මෙන්න මේ හරිය තියෙනවා. ඔයාට පේනව නේද? නන් කියන තැනක් එතන ඔයාගේ username එක තියෙනවා. එහෙම තිබ්බේ නැත්නම් නන් කියලා තියෙනවා. එහෙම වුණොත් ඔයා ඒක type කරලා ඔයාගේ username එක ඔයාට ගැලපෙන එකක් දාලා type කරලා ඒක අතනට ගිහිල්ලා copy කරන්න. හරි. copy කරන ඇවිල්ලා ඔයා ආයෙත් එන්නේ airdrop bot ගේ chat list එකට. ඊට පස්සේ ඇවිල්ලා ඔයාගේ username එක සලකුණත් එක්ක type කරලා send කරන්න. ඒ send කරාම ඔයාට මෙන්න වගේ message එකක් එනවා. ඒකෙන් ඔයා ඒ ටික විස්තර කියලා බලලා ඒක next ඊළඟට ඔයා තියෙනවා click next කියලා. ඊළඟට next button එක ඔබන්න යටම තියෙන. ඒකේ බොම ඔයාට එනවා Twitter link ටිකයි එයාලගේ Twitter link එකයි එයාලා pin කරලා තියෙනවා කියනවා post එකක්. ඒක retweet කරන්නත් ඕනේ අපි. ඒ link එකත් ඕනේ. මම ඔයාලට මුලින්ම කිව්වනේ Twitter එකත් ඕනේ කියලා. ඒ නිසා Twitter ගන්න නැත්නම් Twitter එක හදා ගන්න. අපි යන් Twitter එකට Twitter ගිහලා මේ එයාලගේ page මේ channel එක follow කරමු. එයාලගේ account එක follow කරමු අපි. follow කරලා අපි back කළා. එයාලගේ pin කරලා තියනවා කියව post එකට යමු. මේ pin කියන තැන බිවම මේක එතනට අපි එතනට යනවා already. හරි. අපි එයාලගේ Twitter account එකට යමු. ඊට පස්සේ ගිහින් එයාලා මේ තියෙන pin කරලා තියෙන එයාලගේ post එකට comment එකක් දාමු මුලින්ම. මම great project කියලා දාලා reply එකක් දාන්නම්. ඊට පස්සේ මේක retweet කරන්න දෙන්න. මෙතන හැපති දෙනවා ඊතල දෙයක් දෙපැත්තට. ඒක retweet නෙමෙයි tweet එක දෙන්න. tweet එක දීලා වෙලා ඔයා ආවා හරි 3 දිනක් tag කරලා
පෝස්ට් එක රීට්වීට් කරන්න. මම එතන ග්‍රේට් ප්‍රොජෙක්ට් කියලා ටයිප් කරලා මගේ යාළුවෝ 3 දෙනෙක් ටැග් කරන්න. මෙන්න මේ වගේ වත්මක් හරි ටයිප් කරලා යාළුවෝ 3 දෙනෙක් සලකුණ ගාලා නම ගහපුවම ඕන යාළුවෝ 3 දෙනෙක් ටැග් කරන්න පුළුවන්. වගේ යාළුවෝ 3 දෙනෙක් ටැග් කරලා ඉවරලා රීට්වීට් දෙන්න ඔයා ඊට පස්සේ ඊළඟට ඔයා රීට්වීට් කරපු ට්වීට් එකේ ලින්ක් එක කොපි කරගන්න ඕනේ. ඊට කලින් ඔයා මගේ channel එකටත් ගිහිල්ලා මගේ Twitter account එකට ගිහිල්ලා follow කරන්න. සිලුන් ට්‍රේඩර්ස් කියලා search කරාම මෙන්න මේ වගේ logo එකත් එක්ක ඒක එනවා. දැන් ආපුවම මුලින්ම මම ඉස්සෙල්ලා මම ඒවපු Twitter link එක කොපි කරගන්න. මෙන්න මේ වගේ මම පුළුවන් විදිහට අප්ඩේට් දෙනවා Twitter එකේ. ඔයාලා ඒකත් ෆලෝ කරලා තියාගන්න. මොකද මම මේ දේවල් කියලා දෙනකොට ඔයාලගෙන් කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්නේ නැහැ. ඒ දේවල් විතරයි බලාපොරොත්තු වෙන්නේ. ඊළඟට අපි ආයෙත් airdrop.ගේ link එකට ගිහිල්ලා අර අපි copy කරගත්ත link address එක එතනට paste කරලා send කරමු. ඊට පස්සේ ඒක send කරාම ඔයාලට final task එක එනවා. ඔයාගේ BP20 address එකක් දෙන්න කියලා. ඒකට recommend කරනවා Trust Wallet එකේ MetaMask හරි. ඔයා නැවතත් මම දාලා තියෙන airdrop මගේ Telegram channel එකේ තියෙන airdrop link එකට පහලින් contract address එක මම දාලා තියෙනවා. ඒක ඔයා copy කරගන්න. contract address විතර copy කරගන්න. address එක copy කරගෙන ඔයා එන්න ඔයාගේ Trust Wallet එකට. Trust Wallet එකට ඔයා ඇවිල්ලා Trust Wallet එකට ආපුවම ඔයාගේ balance එක පේනවා. එතන ඔයාගේ දකුණු පැත්තේ උඩම තියෙනවා ඉරි කැලි දෙකක් setting button එක වගේ. එතනට ගිහිල්ලා plus mark එක ටික් කරන්න. plus mark එක දුන්නම මෙතන මේ වගේ interface එකක් එනවා. ඒකේ network එක ඔයාගේ Ethereum එකත් already select වෙලා. ඒ Ethereum කියන එක ඔයා ටික් කරලා ඊළඟට එතන මේ වගේ එකක් එනවා. ඒකෙන් BNB smart chain තෝරන්න. ඊට පස්සේ ඔයා copy කරගෙන ආපු contract address එක paste කරන්න. ඊට පස්සේ ඒ ටික ඔටෝම fill වෙනවා ඔයාට. ඒක ඊළඟට ඔයා save කරගන්න. save කරාම මෙන්න මේ වගේ ඒ token එක ඔයාගේ Trust Wallet එකට add වෙනවා. add වුණාම ඔයා back කරාම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන්. පහළට ගියාම ඒ token එකේ නම AIT token කියලා ඒක තියෙනවා. ඊට පස්සේ ඒක receive button එක ඔබන්න. ඒක ඇතුළට ගිහිල්ලා receive දුන්නාම ඔයාට එයාලගේ BP20 contract address එක copy කරගන්න පුළුවන්. මෙතන QR එකක් තියෙනවා. ඊට වඩා copy කියන button එක click කරාම automate එක copy වෙනවා. මේක ඔයා copy කරගන්න. copy කරගෙන ආයෙත් නැවත එනවා airdrop.ගේ link එකට. එතනට ඇවිල්ලා ඔයා අර copy කරගත්ත BP20 address එක paste කරලා send කරන්න. paste කරලා send කරාම ඔයාට task එක සම්පූර්ණයි කියලා message එකක් එවි. මේ වගේ task එක සම්පූර්ණ වෙන message එකක් ඇවි. මේ withdraw කරපු නැති ඔයාගේ token ලක්ෂය මෙතනට ඇවිල්ලා තියෙනවා කියලා $100ක් වටින. ඒක ඔයාට මේ වගේ යටින් පෙනෙනවා balance withdraw reference කියලා option තුනක්. ඒකෙන් ඔයාගේ balance එකයි withdraw කරගන්න ටික බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙනවා referral link එක. ඔයා මේක referral කරොත් එහෙම ඔයාට referral එක්කෙනෙකුට AIT coin 30000ක් හම්බෙනවා. මම balance එක පොඩ්ඩක් බලන්න. balance එක මේ වගේ පෙන්නනවා. ඔයා කවුරු හරි referral කරනවා නම් මේ වීඩියෝ එක යවන්න. ඒකට තේරෙන්නේ නැත්නම් ඒක කරගන්න. ඒ වගේ link එක යවලා මගේ වීඩියෝ එක යවන්න. ඒකට ප්‍රශ්න නැහැ. ඒතර ඒ කට්ටියට බලාගෙන කරන්න පුළුවන් නිසා ඔයාටත් 30000ක් එනවා coin එක්කෙනෙක් referral වුණාම. ඊට පස්සේ ඔයා මෙතන withdraw කියන බටන් එක එබුවම ඔයාට ඔයාගේ withdraw successful කියලා message එකක් එනවා. ඒක ඔයාගේ Trust Wallet එකට එනවා. විනාඩි 5ක් වගේ වෙලාවක් යනකොට ඔයාගේ Trust Wallet එකට ඒ coin ටික එනවා. මගේ පොඩි වෙලාවක් ගියා. හරි අන්න මගේ coin ටික ඇවිල්ලා තියෙනවා. AIT token ලක්ෂයක් ඇවිල්ලා තියෙනවා. ඒක දැනට වටිනාකම $128.97ක් තියෙනවා. ඒකට ටික ටික වෙනස් වෙනවා. මේ කියන්නේ coin එකේ price එක උඩ පහළ යනවත් එක්කම. හරි මේ වීඩියෝ එකෙන් මට කියලා දෙන්න උවමනාවනේ airdrop එක කරන්නේ කොහොමද කියලා තමයි. ඒක දන්න දෙයක් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. වීඩියෝ හොඳ නම් like එකකුත් දාන්න, subscribe කරලාම යන්න. මගේ Telegram group එකට join ලා ඉන්න. ඒකේ මම free signal දෙනවා පුළුවන් විදියට. මේ airdrop එක ඔයාලට withdraw කරගන්න පුළුවන් දවසත් මම Telegram group එකේම update එකක් දෙන්නම්.
එහෙනම් මං එතකන් ගිහින් එන්නම්. ඔබට ජය වේවා. සුබ දවසක්.